Hello everyone. අදත් මම ඇවිල්ලා ඉන්නේ ෆොටෝග්‍රැෆි කරන ඕගොල්ලන්ට වැදගත් වීඩියෝ එකක් අරගෙන. ඒක තමයි ඕගොල්ලෝ ගන්න ෆොටෝග්‍රාෆ්ස් වල කලර්ස් ලස්සනට එඩිට් කරගන්න හැටි ගැන ටියුටෝරියල් එකක් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් ඕගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් ඕගොල්ලෝ ගන්න ඕනම ෆොටෝග්‍රාෆ් එක ඒක රෝ ස්ටේට් එකේ එහෙම නැත්නම් කලර්ස් නෝමල් ස්ටේට් එකේ කැමරා එකකින් ප්‍රොඩියුස් කරන ස්ටේට් එකේ තියෙනවට වැඩිය ඒකේ කලර්ස් පොඩ්ඩක් එන්හාන්ස් කරාම එහෙම නැත්නම් කලර්ස් වල තියෙන කලර් ඩෙප්ත් එක එහෙම නැත්නම් කලර්ස් වල තියෙන වැරයිටි එක එහෙම නැත්නම් කලර්ස් වල තියෙන අපි නිකන් කියනවා ෆීලිං එක කියලා වයිබ් එක මූඩ් එක කියලා කියන්නේ අන්න ඒ දේවල් වෙනස් කරාම ෆොටෝග්‍රාෆි එකේ තියෙන ක්වාලිටි එක වෙනස් වෙනවා. ඉතින් අපි දන්නවා ෆොටෝස් වල අපි යූස් කරන කලර්ස් හරහා අපිට එක එක දේවල් කියන්න පුළුවන්. අපිට සන්තෝෂය, දුක, එහෙම නැත්නම් විශ්මය මේ වගේ එක එක දේවල් අපිට කන්වේ කරන්න පුළුවන් ෆොටෝග්‍රාෆි එක අපි යූස් කරන කලර්ස් හරහා. ඉතින් සමහර වෙලාවට අපි මේ ෆොටෝග්‍රාෆි එක ගන්න වෙලාවේ ඒ කලර්ස් අපිට තිබුණ නැති වුණත් පස්සේ අපිට පුළුවන් මේ කලර්ස් අපිට ෆොටෝග්‍රාෆි එකට ඇඩ් කරලා එහෙම නැත්නම් මේ ෆොටෝග්‍රාෆි එකේ තියෙන කලර්ස් යම් කිසි තරමකින් වෙනස් කරලා මේ මූඩ් එක ක්‍රියේට් කරන්න. ඉතින් මම දන්නා මේක අමුතුවෙන් ඕගොල්ලන්ට කියන්න දෙයක් නෙවෙයි. ඕගොල්ලෝ දන්නවා ෆොටෝග්‍රාෆ්ස් වල කලර් එඩිටින් කියන එක හරිම නෝමල් දෙයක් බවට අදපත් වෙලා තියෙනවා. ඒ කියන්නේ හැමෝම කැමති තමන් පාවිච්චි කරන තමන් ගන්න ෆොටෝග්‍රාෆ්ස් වල කලර්ස් එඩිට් කරන්න. ඉතින් මේ වීඩියෝ එකේ මම කලර් එඩිට් කරන ටියුටෝරියල් එකක් කරන අතරෙම ඕගොල්ලන්ට තව විශේෂ දේවල් දෙකකුත් කියන්න ලෑස්ති වෙනවා. ඒක තමයි කලර් එඩිට් කරනකොට ඕගොල්ලන්ට නැතුවම බැරි. එහෙම නැත්නම් ඕගොල්ලෝ දැනගෙනම ඉන්න ඕන දේවල් කීපයකුත් මම කියන්න ලෑස්ති වෙනවා. ඒකත් එක්කම වීඩියෝ එක දිගටම බලන්න. ඕගොල්ලන්ට තරගයක් ගැනත් මම කියන්න ලෑස්ති වෙනවා. ෆොටෝග්‍රැෆි කම්පිටිෂන් එකක් ගැන. සාමාන්‍යයෙන් මේ වගේ කම්පිටිෂන් එකේ ඕගොල්ලන්ට දිනා ගන්න ලැබෙන දේවල් වලට වැඩිය අමතරව විශේෂ තෑග්ගක් මේ කම්පිටිෂන් එකකින් දිනා ගන්න පුළුවන්. ඒකින්ද මේ වීඩියෝ එක දිගටම බලාගෙන යන්න. අපි කලර් ග්‍රේඩින් ටියුටෝරියල් එකට බහිමු. බලමු මොන වගේ ෆොටෝග්‍රාෆ් එකක්ද අද මම ඕගොල්ලන්ට එඩිට් කරලා පෙන්වන්න යන්නේ කියලා. රයිට්. අද මම ඕගොල්ලන්ට එඩිට් කරලා පෙන්වන්න හදාන්නේ travel photograph එකක්. ඒ කියන්නේ අපි කියනවා සංචරණ ඡායාරූප කියලා. ඉතින් travel photographs තමයි ගොඩක් කට්ටියට ඉතින් ළඟන්න හම්බෙන්නේ මොබයිල් එකෙන් ගත්තත් එහෙම නැත්නම් කැමරා එකෙන් ගත්තත් ඕගොල්ලෝ එහෙම යනකොට ගොඩක් වෙලාවට travel photographs ගන්න ඉන්නේ. මම හිතුවා ඒ වගේ photograph එකක් තෝරගන්න ඕනේ කියලා. මෙන්න මේක තමයි photograph එක මම එඩිට් කරන්න ලෑස්ති වෙන්නේ. ඉතාමත්ම සරල ඡායාරූපයක්. මේක ලංකාවේ ගොඩක් තැන්වල ගන්න පුළුවන් level එකේ photograph එකක්. මේ photograph එක ඕගොල්ලන්ට පේනවා. 3 එකක් යන ෆොටෝග්‍රාෆ් එකක් ටිකක් උදේ පාන්දරක වගේ පේනවා. මේ ෆොටෝ ගන්නකොට මම හිතන උදේ 6 මාට විතර ඇති. මේ ෆොටෝග්‍රාෆ් මම ගත්තේ පොළොන්නරුවේදී. රයිට්. එතකොට ග්‍රාමීය ප්‍රදේශයක ලස්සන දර්ශනයක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ වගේ ෆොටෝග්‍රාෆ් එකක් ගත්තට පස්සේ අපිට දැනටමත් පේනවා මේ ෆොටෝග්‍රාෆ් එකේ ලස්සන ග්‍රීන්ස් තියෙනවා, ලස්සන රෙඩ්ස් ටිකක් තියෙනවා, ඔරෙන්ජ් කලර් එක ලාවට වගේ තියෙනවා. හැබැයි මට ඕනේ පොඩ්ඩක් මේකේ අර මෝර්නින් මූඩ් එක තව ටිකක් ඉම්ප්‍රූව් කරලා ගන්න. ඒ කියන්නේ මේක ලස්සන උදෑසනක ටිකක් මීදුම තියෙන වෙලාවක වගේ ටිකක් පොඩි මූඩ් එකක් ක්‍රියේට් කරන්න තමයි ඕනේ. මේ වැඩේ තමයි මම කරන්න ලෑස්ති වෙන්නේ. හරි. දැන් ෆොටෝග්‍රාෆ් එක ගත්ත ගමන් මම මේක ඕපන් කරලා තියෙන්නේ Adobe Lightroom software එකකින්. ඉතින් Lightroom තමයි මම ගොඩක් වෙලාවට කලර්ස් මගේ එඩිට් කරන්න ෆොටෝග්‍රාෆ්ස් වලට පාවිච්චි කරන්නේ. ඉතින් ඕගොල්ලෝ ගාව Lightroom desktop එක හරි එහෙම නැත්නම් Lightroom mobile එක තිබ්බත් මම මේ කරන වැඩ ටික කරන්න පුළුවන්. සමහර විට මම අන්තිමට මේ වීඩියෝ එක හරියට කරන කලර් ග්‍රේඩින් වලට ඇඩ් කරන ග්‍රේඩියන්ට්ස් වගේක් තියෙනවා. ඒ සමහරට ඒ ටික විතරක් ඕගොල්ලන්ට රෙජිස්ටර්ඩ් version එක නැතුව කරන්න බැරි වෙන්න අවස්ථාවක් තියෙන පුළුවන්. එහෙම වුණොත් ඒ ටික ගැන එච්චර worry වෙන්න එපා. නමුත් මේ කලර්ස් ඇඩ්ජස්ට් කරන එක ගැන පොඩ්ඩක් හොඳට බලන්න. right? okay. දැන් මේ ෆොටෝග්‍රාෆ් එක තියෙනවා. මට ඕනේ මේකේ දැන් අපි මම ෆොටෝග්‍රාෆ් එක සාමාන්‍යයෙන් ගත්තාම ඉස්සෙල්ලම කරන්නේ මේකේ කොම්පොසිෂන් එක ඉම්ප්‍රූව් කරන එක. ඒ කියන්නේ මේ ෆොටෝග්‍රාෆ් එක මොන විදිහටද තියෙන්නේ මේක අපිට පේන විදිහ ඉම්ප්‍රූව් කරන එක. ඒක මම කරන්නේ මේකේ edit මොඩියුල් එකට ගිහිල්ලා මම මොකද කරන්නේ මෙන්න මේ crop tool එක select කරලා මම මේකේ පොඩි change එකක් කරගන්නවා ෆොටෝග්‍රාෆ් එක පේන විදියට. මොකද මට මේ 3 එක මම capture කරන වෙලාව මේක මැද තිබ්බට මට ඇත්තටම ඕනේ නැහැ මේක මැද තියාගන්න. ඉතින් පොඩ්ඩක් මේක ටිකක් side එකට එන විදියට ඔන්න ওই විදියට මම හදා ගන්නවා. right? එතකොට මට හිතෙනවා මේකේ මීට වැඩිය පොඩි depth එකක් මේකේ තියෙයි කියලා. හැබැයි මට අර උඩ තියෙන පොල් ගහේ area එකක් පේන්න ඕනේ. මොකද ඒක ලස්සන එක ගමේ area එකක් නේ. ඒකත් ගන්නවා. right. මෙන්න මේ විදිහට මම මේක crop කරලා හදාගන්නවා. right. ඊට පස්සේ තමයි මම editing වලට යන්නේ. මුලින්ම කරගමු basic edit ටික. colors edit කරන්න කලින් අනිවාර්යයෙන්ම අපි basic edits ටික කරගන්න ඕනේ. මොකද ඒකට උඩට තමයි අපි colors add කරගන්න එක වෙනස් කරගන්න ඒවා කරගන්න. හරි. මේක exposure එක පොඩ්ඩක් විතර වැඩි කරගමු. අඳුරු areas වැඩි. right. contrast එකත් චුට්ටක් වැඩි කරගමු. contrast එක වැඩි කරාම ඔයගොල්ලන්ට පේනවාද මේකේ depth එක පොඩ්ඩක් create වෙනවා. ඒකත් එක්කම දැන් මේකේ මේ දිලිසෙන ගතියක් ඇවිල්ලා තියෙනවා මේ සමහර තැන්වල. ඒක අපි highlights ටිකක් අඩු කරලා ඒක අඩු කරගමු. shadow areas පොඩ්ඩක් up කරගමු. වැඩි ඕනේ නැහැ. whites up කරනවද? නෑ එපා. දැනට ඔහොම තියමු. black චුට්ටක් අඩු කරලා මේකේ depth එක ඒ විදිහටම තියාගමු.
right? ඉතාමත්ම සුළු changes ටිකක් තමයි මේ වෙලාවේ කරේ. දැන් අපි texture clarity වගේ දේවල් අතපත ගන්න යන්නේ නැහැ. මොකද මේකේ colors තමයි මට ඉස්සෙල්ලාම හදා ගන්න අවශ්‍යතාවය තියෙන්නේ. ඉතින් මේකේ අර මම කිව්ව morning mood එක create කරන්න මම ඉස්සෙල්ලාම මේ වැඩේ කරන්නේ temperature එක පාවිච්චි කරලා. එහෙම නැත්නම් Adobe Lightroom එකේ තියෙන මෙන්න මේ white balance කියන option එක පාවිච්චි කරලා තමයි කරන්නේ. ඔයගොල්ලන්ට පේනවා white balance එක දැන් ටිකක් තියෙන්නේ මේ blue side එකට. එහෙම නැත්නම් temperature එක ටිකක් cold side එකට තමයි තියෙන්නේ. මම මේක නිකන් warm side එකට චුට්ටක් වගේ අරන් යනවා. ඔන්න ඔයගොල්ලන්ට පේනවා. එහෙම ගෙනියනකොට මෙන්න මේකේ තියෙන morning mood එක වෙනස් වෙනවා. right. ඔන්න ඔය ගන්නට වගේ නිකන් වැඩි උඩට යන්න ඕනේ නැහැ. නිකන් ලාවට වගේ ගන්න තියාගමු. තියාගෙන මෙන්න මෙතන tint එකක් තියෙනවා. මේ tint එකෙනුත් අපිට පුළුවන් පොඩ්ඩක් මේක නිකන් green side එකට හරි ටිකක් purple පැත්තට ගෙනියන්න. මට විතර පොඩ්ඩක් ඒ purple side එකට මේක ගෙනිච්චා නම් තව හොඳයි කියලා. right. මෙන්න මේ look එක තමයි තියෙන්නේ. හරිද? දැන් ඕගොල්ලන්ට බලන්න මේකෙන් මම before and after එකක් දාන්න. මම ඇත්තටම මෙතනදි කරේ basic adjustments ටික සහ white balance change එකක් විතරමයි කරලා තියෙන්නේ photography එකේ මේ වෙනකොට බලන්න කොච්චර ලොකු වෙනසක් මේ photography එකේ mood එකට දැනට ඇවිල්ලා තියෙනවද. right. හරි. දැන් මෙතනින් එහාට මම තව selective colors adjustments ටිකක් කරන්න ලෑස්ති වෙනවා. ඒක මම කරන්නේ මෙන්න මේ color mixer එක කියන area එක පාවිච්චි කරලා මේක අපිට පේනවා reds තියෙනවා, oranges තියෙනවා, yellows තියෙනවා, greens තියෙනවා, cyans තියෙනවා. ඒ වගේ color set එකක්ම තියෙනවා. මේකෙන් මම ඉස්සෙල්ලාම කරන්නේ red කියන color එක මම කරන්නේ ගොඩක් වෙලාවට colors ටික අයින් කරලා ඉස්සෙල්ලා eliminate කරනවා. red eliminate කරනවා, orange එක නැති කරනවා, yellow එක නැති කරනවා, green එකක් නැති කරනවා. හරි. දැන් මම බලන මොන වගේ කලර්ස්ද ආපහු මේ ෆොටෝග්‍රාෆ් එක ඇතුළට අරන් එන්න ඕන කියලා right රෙඩ්ස් පොඩ්ඩක් බලමු මොන වගේ කලර්ස්ද ගේන්න පුළුවන් කියලා හරි රතු මට හිතෙන විදිහට නම් මේ 3 wheel එකේ බොඩි එකේ තමයි තියෙන්නේ ඉතින් මේක දැනට මම හරි රතු ගමුකෝ ඊට පස්සේ ඔරෙන්ජස් ගන්නවා අනිවාර්යෙන් ඔරෙන්ජ් තියෙනවා මොකද මම ඔරෙන්ජ් ඇඩ් කරපු නිසා මේකට ඔරෙන්ජ් කියන කලර් එක මම උඩට ගන්නවා right මට හිතෙන වැඩියෙන්ම මේකේ තියෙන yellows කියන කලර් එක තමයි තියෙන්නේ අපි ගන්නවා saturation එක yellow එකේ ඔන්නෝම උඩට ගන්නවා right වැඩියෙන්ම උඩට ගන්න ලාවට ගන්නවා මම මේක මම කැමති නැහැ මේ ෆොටෝග්‍රාෆි එකේ අර natural look එක තියාගෙන යන්නේ මේකට පොඩි නිකන් moody morning look එකක් තමයි create කරන්න යන්නේ ඔන්න ඔය විදිහට ලාවට උඩ ගන්නවා හරි greens බලමු ඔව් greens උත් ගොඩක් තියෙනවා right greens උත් ගොඩක් තියෙනවා හැබැයි greens මං හිතන්නේ අයින් කළම තිබ්බනම් හොඳයි වගේ ඒ අරන අනික් colors මේක ඇත්තටම නැහැ මේක මේ cyans magentas වගේ colors නැහැ අපිට එහාට පේන්න ඒ කියන්නේ මෙන්න මේ විදිහට අපි color grade එක තියාගන්න දැන් yellow එකේ තව විශේෂ දෙයක් මං කරන්න ලෑස්ති වෙනවා මොකද තමයි අපිට මේ Lightroom එක ඇතුලේ මේ කලර්ස් වල hue එක වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ hue එක කියලා කියන්නේ absolute color එක මේකේ අපිට පේන ප්‍රධානම වර්ණය වෙනස් කරන්න පුළුවන්. ඉතින් yellow එකේ variations තියෙනවා. ඔයගොල්ලන්ට බැලුවා පේනද මේ තියෙන්නේ yellow එකේ variations තියෙනවා right. ඉතින් මම කැමතියි මේක පොඩ්ඩක් අර dry පැත්තට ගේන්න ටිකක් අර dry leaves එහෙම නැත්නම් කොළ හැලෙන කාලේ තියෙන look එක පැත්තට පොඩ්ඩක් ගේන්න කැමතියි. ඒක නිසා මම මොකද කරන්නේ? yellow එකේ hue එක පොඩ්ඩක් විතර වම් පැත්තට එහෙම නැත්නම් negative 25 වගේ level එකට අරගෙන යනවා. හරිද? අරගෙන ගිහිල්ලා yellows වල saturation එක ආපහු පොඩ්ඩක් up කරලා ඊට පස්සේ luminosity එක මේකේ colors වල තියෙන luminous ගතිය චුට්ටක් වගේ වැඩි කරනවා. ඔයගොල්ලන්ට පේනවාද luminous ගතිය වැඩ කරනකොට yellows කියන ඒවායි විතරක් colors වල තියෙන light එක ගති වැඩි වෙනවා. highlight එක වැඩි වෙනවා. එතකොට දැන් luminous ගතිය අඩු කරාම colors යට යනවා. ඔයාලට පේනවද? colors යට ගිහිල්ලා ඒ colors වල තියෙන quality එක අඩු වෙනවා. මේකත් අපිට ඕන කරන වෙලාවල් තියෙනවා. නමුත් මේ ෆොටෝග්‍රාෆි එකේදී අර උදෑසන ආලෝකයේ වැටලා තියෙන වගේ සීන් එකක් තියෙන. ඉතින් මම මොකද කරන්නේ ලුමිනස් ගතිය චුට්ටක් විතර අප් කරනවා. ඕකේ. දැන් මේ එඩිට් එක යන අතර ඔයගලන්ට පේනවා ඉතින් මම ඊටමත්ම සියුම් විදිහට තමයි මේක මේ කලර්ස් එහෙම චේන්ජස් කරන්නේ. ඉතින් මේ සියුම් කලර් චේන්ජස් කරනකොට ඕගොල්ලෝ හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි ඕගොල්ලෝ හරියට මේ ෆොටෝග්‍රාෆි එකේ චේන්ජස් වෙන්නේ කොහෙද කියන එක සම්බන්ධව ඇහ ගහගෙන ඉන්න ඕනේ. මම දැන් උදාහරණයක් හැටියට ඕගොල්ලන්ට කිව්වොත් මේක මේ හියුස් කියන එක අඩු වැඩි කරන්න ගත්තොත් එහෙම ඕගොල්ලන්ට පේනවා මේ yellows වල හැම තැනකම වගේ චේන්ජස් සිද්ධ වෙනවා. right? ඉතින් මේ ෆොටෝග්‍රාෆි එක වටේම ඕගොල්ලන්ට අවශ්‍ය තැන්වල වගේම අනවශ්‍ය තැන්වලත් සමහරට මේ චේන්ජස් වෙන්න පුළුවන්. ඉතින් ඒකත් ඇහැ ගහගෙන ඉන්න. මේ වැඩේ කරනකොට ඉතාමත්ම වැදගත් දෙයක් තමයි ඕගොල්ලන්ගේ ඩිස්ප්ලේ එක අනිවාර්යෙන් ඕගොල්ලන්ගේ ඩිස්ප්ලේ එක ඕගොල්ලෝ පාවිච්චි කරන එඩිටින් වලට පාවිච්චි කරන ඩිස්ප්ලේ එකේ ක්වොලිටි එක ඉතාමත්ම වැදගත් මේ වැඩේ කරනකොට. ඒක සම්බන්ධව ඕගොල්ලන්ට මම නිවුස් එකක් දෙන්නම් ටික වෙලාවකින්. ඉතින් මේ ඩිස්ප්ලේ එක ඕගොල්ලෝ හරියට අර ඩිස්ප්ලේ එකේ brightness contrast වගේ දේවල් adjust කරනවා වගේ මේකේ color profile එක ඒ වගේ දේවල් හරියට adjust කරලා තියාගන්න ඕනේ. මොකද සමහර විට ඕගොල්ලෝ මේ කරන edit එකෙන් ඕගොල්ලන්ට එන errors සමහරට පේන්නේ නැති වෙන්න පුළුවන්. ඕගොල්ලන්ගේ තියෙන display එකේ quality එක අඩු නම්. ඉතින් මම වීඩියෝ එක පටන් ගන්නකොට මුලදීම ඕගොල්ලන්ට කිව්වා වගේ colors අපි adjust කරනකොට photography එක colors adjust කරනකොට අපි දැනගෙන ඉන්න ඕන දේවල් ගොඩක් තියෙනවා. ඒවා අතරින් ඉතාමත්ම එහෙම නැත්නම් අපි ගාව තියෙන්න ඕනේ වැදගත්ම දෙයක් තමයි අපිට හොඳට colors manage කරන්න පුළුවන්. එහෙම නැත්නම් colors අපිට ඕන විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මොනිටර් එකක් අපි ගාව තියෙන්න ඕනේ. ඒ කියන්නේ අපි කොච්චර අපි හොඳ software එකක් පාවිච්චි කරනත් එහෙම නැත්නම් අපි කොච්චර හොඳ කැමරා එකක් පාවිච්චි කරලා අපේ photographs ගත්තත් අපි photograph එක edit කරන්න පාවිච්චි කරන මොනිටර් එකකින් අපිට ඕන කරන color
ප්‍රමාණය එහෙම නැත්නම් කලර් ගැමට් එක කියලා අපි මේකට කියනවා. කලර්ස් ප්‍රමාණය අපිට පේන්නේ නැත්නම් ඒක සම්බන්ධ ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඔයගොල්ලෝ සමහරට දැකලා ඇති අපි ෆොටෝග්‍රාෆ්ස් එඩිට් කරාම ඔයගොල්ලන්ට එක්ස්පීරියන්ස් වෙලා ඇති. සමහරට අපි ෆොටෝග්‍රාෆ්ස් එඩිට් කරාම අපි ලැප්ටොප් එකේ එහෙම නැත්නම් කොහරි ෆොටෝග්‍රාෆ් එක එඩිට් කරාට පස්සේ අපි ඒක ඉන්ටර්නෙට් එකට අප්ලෝඩ් කරාම සමහරට කලර්ස් වෙනස් වෙනවා. එහෙම නැත්නම් අපි ෆෝන් එකේ බලනකොට සමහරට ඒකේ කලර්ස් වෙනස් වෙනවා. ඉතින් මේකට එක හේතුවක් වෙන්න පුළුවන්. අපි පාවිච්චි කරන මොනිටර් එකේ තියෙන කලර් ඩෙප්ත් එක එහෙම නැත්නම් කලර්ස් කොච්චර ප්‍රමාණයක් මේ මොනිටර් එකට පෙන්වන්න පුළුවන්ද? ඒ වගේම මේකේ කලර් ඇකියුරසි එක වගේ දේවල්. ඉතින් මෙතනදි තමයි මට මතක් කරන්න සිද්ධ වෙන්නේ ඉතාමත්ම වැදගත් ආරංචියක්. ඒක තමයි මේ වෙනකොට ලංකාවේ තියෙන හොඳම මොනිටර් එකක් හැටියට සලකන්න පුළුවන් මොනිටර් එකක් තමයි ViewSonic VP27562K QHD 27 inch මොනිටර් එක. රෙකමෙන්ඩ් කරන්න පුළුවන් මොනිටර් එකක්. ඒ වගේම මේ මොනිටර් එකේ තියෙන කලර් ඇකියුරසි එක ඉතාමත්ම හොඳයි. ඒක නිසා ෆොටෝග්‍රැෆි කරන කට්ටියට වගේම වීඩියෝග්‍රැෆි කරන කට්ටියට මේ මොනිටර් එකෙන් ලොකු වාසියක් ගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයගොල්ලෝ සමහරට ලැප්ටොප් එකක මොනිටරින් මේ එඩිටිං වැඩ කරනවා හැම දැන් ඩෙස්ක්ටොප් එක කරනවා වැඩි. දැන් ලැප්ටොප් එක කරනකොට දැන් මම වගේ මම ලැප්ටොප් එකක් කරා තමයි මගේ එඩිටිං මේ ප්‍රොසෙස් එක කරගෙන යන්නේ. හැබැයි මම හැම වෙලෙම එක්ස්ටර්නල් මොනිටර් එකක් පාවිච්චි කරනවා. කලර්ස් එඩිට් කරන්නේ මම නැත්නම් ෆොටෝග්‍රාෆ්ස් එඩිට් කරන්නේ. මේකට විශේෂම හේතුවක් තමයි ලැප්ටොප් එකෙන් මට ලැබෙන්නේ ඉතාමත්ම සීමිත ඉඩ ප්‍රමාණයක් ෆොටෝග්‍රාෆ් එක නැත්නම් මගේ වීඩියෝ එක බලන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අංකල් 14ක් අංකල් 16ක වගේ වෙලා ඉඩක් තමයි හම්බෙන්නේ. හැබැයි මේ වගේ 27 inch වගේ මොනිටර් එකක් එහෙම නැත්නම් ලොකු මොනිටර් එකක් ගත්තාම මට හරිම ලේසියෙන් ෆොටෝග්‍රාෆ්ස් වල තියෙන කලර් ඩීටේල්ස් එහෙම නැත්නම් එරර්ස් ෆොටෝග්‍රාෆ් එකේ ෂාර්ප්නස් ඒ වගේම නොයිස් ඩීටේල්ස් ඒකත් එක්කම ගියාම මොනවා හරි එක්ස්පෝෂර් එකේ තියෙන ප්‍රශ්න මේ වගේ දේවල් ඇකියුරේට්ලි දැනගන්න පුළුවන්. ඉතින් මම කියන්න කැමතියි ඕගොල්ලෝ ෆොටෝග්‍රැෆි වලට සීරියස් නම් ඕගොල්ලෝ ෆොටෝග්‍රැෆි කියන එක ඉන්ට්‍රස්ට් එකෙන් කරගෙන යනවා නම් අනිවාර්යෙන් ඕගොල්ලෝ ගාව හොඳ මොනිටර් එකක් තියෙන්න ඕනේ. ඒ වගේම ලොකු මොනිටර් එකක් තියෙන්න. ඉතින් මේ මොනිටර් එක පාවිච්චි කරාම තමයි ඕගොල්ලන්ට ඇත්තටම තේරෙන්නේ මේ වගේ මොනිටර් එකෙන් කොච්චර ඉක්මනට ඕගොල්ලන්ගේ ෆොටෝග්‍රාෆ්ස් වල ක්වොලිටි එක වැඩි කරන්න පුළුවන්ද කියලා. ඉතින් මේ ViewSonic VP27562K QHD 27 inch මොනිටර් එක ඒකට හොඳ මොනිටර් එකක් හැටියට රෙකමෙන්ඩ් කරන්න පුළුවන්. ඉතින් මේකත් එක්කම තමයි මම අර වීඩියෝ එකේ මුලින් කිව්වා ඊළඟ නිවුස් එකක් එන්නේ. ඒක තමයි ViewSonic එකෙන් මේ මාසේ ලස්සන ෆොටෝග්‍රැෆි කම්පිටිෂන් එකක් ඉන්ට්‍රොඩියුස් කරලා දීලා තියෙනවා ඕගොල්ලන්ට. ඉතින් Colors of Sri Lanka කියලා තමයි මේ කම්පිටිෂන් එක ඉන්ට්‍රොඩියුස් කරලා දීලා තියෙන්නේ. ඉතින් ලංකාවේ ඉන්න ඕනම කෙනෙකුට මේ කම්පිටිෂන් එකට ෆොටෝග්‍රාෆ් එකක් දාලා මෙන්න මේ VP27562K QHD 27 inch මොනිටර් එක ViewSonic එකෙන් දිනා ගන්න පුළුවන්. ඉතින් මේ මොනිටර් එක ලක්ෂ 2කට වැඩිය වටින මොනිටර් එකක් right. ඒකින්ද guys අනිවාර්යෙන් මේ කම්පිටිෂන් එකට පාටිසිපේට් කරන්න. මොකද මේ කම්පිටිෂන් එකට පාටිසිපේට් කරන්න ඕගොල්ලන්ට කිසිම වීඩියෝකට මුදල් වැය වෙන්නේ නැහැ. ඕගොල්ලන්ට තියෙනවා ලින්ක් එකක් Google ලින්ක් එකක්. මම මේ ලින්ක් එක මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඒ ලින්ක් එකට ගිහලා රෙජිස්ටර් වෙලා ඕගොල්ලන්ගේ හොඳම ලංකාවේ ගත්ත ලස්සනම ෆොටෝග්‍රාෆ් එකක් අප්ලෝඩ් කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට ලංකාවේ ගත්ත නේචර්, වයිල්ඩ් ලයිෆ්, කල්චර් ඔය වගේ ඕනම ෆොටෝග්‍රාෆ් එකක් මේ කම්පිටිෂන් එකට දාන්න පුළුවන්. ඒ කියන්නේ මොන වගේ ෆොටෝග්‍රාෆ් එකද දාන්න කියන එක ගැන රූල්ස් ඇන්ඩ් රෙගියුලේෂන්ස් ගැන ලොකුවට හිතන්න එපා. එහෙම ලොකුවට මොකුත් නැහැ. අපිට අවශ්‍ය වෙන්නේ ඕගොල්ලෝ මේ කම්පිටිෂන් එකට පාටිසිපේට් කරන්න තමයි. ඒ වගේම කියන්න වැදගත්ම කාරණාව තමයි මේ කම්පිටිෂන් එකේ ජජ් බෝඩ් එකේ මමත් ඉන්නවා. ඉතින් මමයි බානුක කළුආරච්චි තමයි මේ ෆොටෝග්‍රාෆ් කම්පිටිෂන් එක ජජ් කරන්නේ. ඉතින් අපි තමයි අන්තිමට බලලා ඩිසයිඩ් කරන්නේ කාටද මේ ලක්ෂ 2කට වැඩිය වටින ViewSonic VP27562K QHD 27 inch මොනිටර් එක හම්බෙන්නේ කියලා. ඉතින් එහෙනම් කට්ටිය මේකටත් සෙට් වෙන්න මේ වැඩිටත් අනිවාර්යෙන් මම හිතනවා හොඳ ෆොටෝග්‍රාෆ් එකක් අපිට සිලෙක්ට් කරගන්න පුළුවන් වෙයි කියලා මේ මොනිටර් එක කම්පිටිෂන් එකකින් ගිෆ්ට් කරන්න. එහෙනම් අපි ආපස්සට කලර් ග්‍රේඩින් ටියුටෝරියල් එකට යමු. දැන් මම හිතන්නේ ඕගොල්ලන්ට දැන්ට පොඩ්ඩක් වයිබ් එකක් දැනලා ඉතින් කොහොමද වැඩේ යන්නේ කියලා. ඊට ටිකක් අපි බලමු. right අපි තව ටිකක් මේකේ ඉස්සරහට යන් එඩිට් එකේ. දැන් මට හිතනවා මේකේ අපි බැලුවොත් එමේ හිස්ටෝග්‍රෑම් එකට ගිහලා බැලුවොත් මේකේ ලයිට් එක පොඩ්ඩක් ෂැඩෝස් පැත්තට තමයි බර වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මට හිතනවා මේකේ පොඩ්ඩක් එක්ස්පෝෂර් එක ටිකක් විතර යවන්න ඕනේ කියලා උඩ පැත්තට. චුට්ටක් යවමු. right ඒ යවලා highlights ආපහු ටිකක් drop කරනවා. හරි. දැන් මම මේකේ colors පැත්තෙන් කරන edit එක ඇත්තටම කරලා ඉවරයි. ඒ කියන්නේ overall photograph එකට add කරන colors වලට කරපු edit එක මම කරලා ඉවරයි. දැන් මම last වෙන්නේ මේකට ටිකක් පොඩි අර මේකට කියන්නේ අපි නිකන් කලර්ස් නිකන් පොප් කරනවා කියලා. මූඩ් එක පොප් කරනවා 3D ගතියක් කියනවා කියලා. අන්න ඒ වැඩේ කරන්න තමයි දැන් මම ලෑස්ති වෙන්නේ. මේ වැඩේ කරන්න නම් මට මේ Lightroom එකේ තියෙන gradients පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. මේ gradients කීපයක්ම තියෙනවා. brush එක තියෙනවා, linear gradient තියෙනවා, radial gradient තියෙනවා. මම මොකද කරන්නේ ඉස්සෙල්ලාම මේකට linear gradient එකක් add කරනවා. add කරලා මෙන්න මේ විදිහට පොඩි linear gradient එකක් මේ පැත්තට දාගන්නවා. right බලමු. දැන් මේ gradient එකේ අපිට පුළුවන් දැන් අපිට අපෝ ඔප්ෂන්ස් ඕපන් වෙලා තියෙනවා. exposure, contrast, highlights, light correction මේ වගේ දේවල්, white balance ඔක්කොම ඇවිල්ලා තියෙනවා. මම කරන්න හදන්නේ මේ gradient එක තියෙන area එකේ shadows පොඩ්ඩක් අඩු කරගන්නවා, whites අඩු කරගන්නවා, blacks උත් අඩු කරගන්නවා. right ඊට පස්සේ highlights උත් අඩු කරගන්නවා. ලාවට
ඊට පස්සේ මම පොඩ්ඩක් ඔන්න එක්ස්පෝෂර් එක අඩු කරනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ පැත්තේ පොඩි අඳුරු ගතියක් ක්‍රියේට් වෙගෙන එනවා. හරි ප්‍රශ්න නැහැ. දැන් ගොඩ. දැන් අපි තව gradient එකක් add කරගන්නවා. මේ gradient එක මම add කරන්නේ ඇත්තටම radial gradient එකක්. radial gradient එක මම add කරන්න යන්නේ මෙන්න මේ ඉරේලිය එන ප්‍රදේශයට තමයි add කරගන්න ලෑස්ති වෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා naturallyම මේ photograph එකේ දකුණු පැත්තේ ඉඳලා වම් පැත්තට ඉරේලිය වැටෙනවා. ඉතින් මේ ඉරේලිය enhance කරන්න තමයි මම ලෑස්ති වෙන්නේ. මුලින්ම මම කරන්නේ මේ ඉරේලිය තියෙන area එක දැන් මම select කරලා තියෙන්නේ. ඒ area එකේ white balance එක අපෝ ටිකක් වැඩි කරලා මේකට අර orange ගතිය තව පොඩ්ඩක් add කරගන්න එක තමයි කරන්න ලෑස්ති වෙන්නේ. right ඔන්න orange colour add කරගත්තා. ඊට පස්සේ මම මේකට whites ටිකක් දානවා. නෝම whites පොඩ්ඩකුත් දානවා. දාලා highlights අඩු කරගන්නවා. right ඔන්න ඔහම දැන් මම පොඩ්ඩක් මෙන්න මෙහෙම මේක add කරගෙන එනවා. right ඔන්න මට ඕනේ දැන් මේක දැන් ඉරේලිය වැටෙන විදියට මේකේ area එක හදාගන්න තමයි ඕනේ. අලෙවි සුට්ටක් ෆ්‍රේම් එක කරමුකෝ. right ඔන්නම කරා. දැන් මේකත් එක්කම තව කරන්න පුළුවන් තව ක්වික් දෙයක් තමයි මේ මාස්ක් එකම දැන් මම මෙතන මේ රේඩියල් ග්‍රේඩියන්ට් එකක් ඇඩ් කරලා තියෙනවානේ. ඒ ග්‍රේඩියන්ට් එක උඩ රයිට් ක්ලික් කරාම මට හම්බ වෙනවා ඩුප්ලිකේට් ඇන් ඉන්වර්ට් මාස්ක් කියලා ඔප්ෂන් එකක්. මේ ඔප්ෂන් එකට ගිය එක මම මොකද වෙන්නේ? තව ග්‍රේඩියන්ට් මාස්ක් එකක් මේක උඩට ඇඩ් වෙනවා. හැබැයි ඇඩ් වෙන්නේ කලින් මම ඇඩ් කරපු රේඩියල් ග්‍රේඩියන්ට් එකට උඩින් ඒකේ ඔපොසිට් එක. ඒ කියන්නේ ඉන්වර්ට් එකක් තමයි ඇඩ් වෙන්නේ. ඔයගලන්ට පේනවා මේ දැන් මේකට එළිය ඒරියා එක තමයි දැන් සිලෙක්ට් කරලා තියෙන්නේ. මම මේ අලුත් මාස්ක් එකෙන් මම මොකද කරන්නේ? මේ මාස්ක් එකේ මම එක්ස්පෝෂර් එක අඩු කරනවා. right right එක්ස්පෝෂර් එක අඩු කරනවා. අඩු කරාම මොකද වෙන්නේ? මම කලින් දාපු මාස්ක් එකේ තියෙන ඒරියා එකට අතෑරලා ඒකේ එළිය තියෙන ඒරියා එකේ එක්ස්පෝෂර් එක අඩු වෙන එක තමයි වෙන්නේ. හරි. මෙන්න මේ විදිහට පොඩ්ඩක් ඔන්න ඕක දැන් හදා ගන්න පුළුවන්. ඕකේ. මේ තියෙන before and after photograph එක original position එකේ ඉඳලා edit එක ඉවර වෙනකොට කොතනද ආවි කියන එක තමයි තියෙන්නේ. full screen view එකකුත් ඕගලන්ට බලන්න පුළුවන්. ඔන්න ඒ විදිහට තමයි ලස්සන ෆොටෝග්‍රාෆ් එක එඩිට් වෙලා අවිලා තින්නේ. ඉතින් මම මේ කරපු එඩිට් එක ඇත්තටම එච්චර අමාරු එඩිට් එකක් නෙමෙයි. මේක හරි සරල එඩිට් එකක්. හැබැයි ඔයගලන්ට තේරුම් ගන්න ඕන දේ තමයි මේ එඩිට් එක කරගෙන යනකොට අපි පුළුවන් තරම් මේ එඩිට් එකේ changes apply වෙන තැන් කොහටද? ඒ වගේම මේ changes apply වුණාම ෆොටෝග්‍රාෆ් එකේ මොන විදිහේ mood එකක්ද වෙනස් වෙන්නේ කියන එක අපි තේරුම් ගන්න ඕනේ. ඕගොල්ලෝ දැක්ක මම මේ ෆොටෝග්‍රාෆ් එකේ තිබ්බ reds වලට හැම ලොකුවට ටච් කරේ නැහැ. ඒ වගේම අනික් කලර්ස්, ඒ කියන්නේ blue colors, ඒ වගේ දේවල් තිබ්බද කියලා මම කෙයා කරීවත් නැහැ. ඒකට හේතුව තමයි මට ඕන කරන කලර් ස්කීම් එක. මේක ඇතුලේ මට ඕන කරන්නේ yellow, brown, orange ඒ වගේ අර morning tones තියෙන කලර් ස්කීම් එකක් තමයි ක්‍රියේට් කරන්න ඕනේ. ඉතින් ඒකට මම කැමති නෑ අනික් කලර්ස් වලින් ඩිස්ට්‍රක්ෂන් එක. නැත්නම් ඒ කලර්ස් නිසා ඒකට ප්‍රශ්නයක් කරන්න මම කැමති නෑ. ඉතින් ඒ කලර්ස් මම සම්පූර්ණයෙන්ම ඉග්නෝර් කරා. ඉග්නෝර් කළා තමයි කරන්නේ. ඉතින් කලර්ස් ඕගොල්ලෝ ඇඩ්ජස්ට් කරනවා සාමාන්‍යයෙන් ඕගොල්ලෝගේ ඔළුවේ තියෙන්න ඕනේ මොන වගේ අවුට්පුට් එකකට මේ ෆොටෝග්‍රාෆි එක ඉවරනකොට ඕගොල්ලන්ට අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒක තමයි තාමත්ම වැදගත් දේ. ඉතින් සමහරවිට ඕගොල්ලන්ට එකපාරට එක්ස්පර්ටිස් නැති වෙන්න පුළුවන් මේ වගේ කලර්ස් චේන්ජ් කරලා අපිට ඕන කරන ලුක් එක ගන්න. නමුත් ඕගොල්ලෝ ටිකක් කල් මේ වැඩේ කරගෙන යනකොට රයිට් බෑලා වැඩේ කරනකොට ඕගොල්ලන්ට පොඩ තේරෙනවා ඔරෙන්ජ් එක මේ විදිහට ඇඩ්ජස්ට් කරොත් මෙන්න මේ විදිහේ ටෝන් එකක් තමයි එන්නේ. බ්ලූ එක කරොත් මේ වගේ තමයි එන්නේ කියන කලර් ෆීලිං එක ඕගොල්ලන්ට එන්න පටන් ගන්නවා. ඉතින් කලර්ස් කියන එක තාමත්ම හොඳ ලස්සන සබ්ජෙක්ට් එකක්. හොඳට මතක තියාගන්න. කලර්ස් ඇඩ්ජස්ට් කරනකොට හැම වෙලේම කවුරු හරි කරන විදිහටවත් එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. තමන්ට ෆීල් වෙන විදිහට තමන් කැමති ස්ටයිල් එකක් හදාගෙන කලර්ස් ඇඩ්ජස්ට් කරන්න. මේ පෙන්නේ මම කරන එක ක්‍රමයක් විතරයි. මේ වගේ ගොඩක් විදිහට මම ෆොටෝස් ඇඩ්ජස්ට් කරනවා. ඔයගොල්ලන් මගේ ෆොටෝස් දැකලා තියෙනවනම් දන්නවා ඇති. ඉතින් අපිට ඕන කරන මූඩ් එක ක්‍රියේට් කරන එක තමයි කලර්ස් ඇඩ්ජස්ට් කරන එකේ තියෙන ලොකුම ඇඩ්වාන්ටේජ් එක. රයිට් ඔන්න ওই විදිහට තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දුන්න කලර් ඇඩ්ජස්ට්මන්ට් ටියුටෝරියල් එක. නැත්නම් කලර් ග්‍රේඩියන්ට් ටියුටෝරියල් එක ඉවර වෙන්නේ. මම විතර මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගොඩක් දේවල් අල්ලගන්න පුළුවන් වෙන්නේ නැති කියලා ඒ වැඩ ටික අල්ලගෙන ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ ෆොටෝග්‍රාෆ්ස් ඉස්සරහට ඉම්ප්‍රූව් කරගන්න. ඒක තමයි අනිවාර්යෙන් වෙන්න ඕනේ. ඒකත් එක්ක මම කිව්ව කාරණා දෙකක් මතක තියාගන්න. ඔයගොල්ලෝ චෙක් අවුට් කරලා බලන්න මේ අලුත් මොනිටර් එක Viewson එකෙන් ආපු VP2756 2K QHD 27 inch මොනිටර් එක අනිවාර්යෙන්ම මයින්ඩ් බ්ලෝවින් මොනිටර් එකක්. ඔයගොල්ලෝ පාවිච්චි කරලා බැලුවොත් තේරෙයි කොච්චර ලොකු වෙනසක් ඔයගොල්ලන්ගේ වර්ක් ෆ්ලෝ එකට. එහෙම නැත්නම් ඩිජිටල් ෆොටෝග්‍රැෆි වර්ක් ෆ්ලෝ එකට මේකෙන් ඇඩ් වෙනවද කියන එක බලන්න. ඒ වගේම අමතක කරන්න එපා Viewson එකෙන් කරන Colors of Sri Lanka ෆොටෝග්‍රැෆි කම්පිටිෂන් එකට ෆොටෝස් දාන්න අමතක කරන්න එපා. ෆොටෝස් දාන්න තියෙන අන්තිම දවස තමයි මාර්තු 13 වෙනිදා. ෆොටෝස් ටික දාන්න අපි බලාගෙන ඉන්නවා. මමයි පානුක කළුආරච්චි බලාගෙන ඉන්නවා මොන විදිහේ ෆොටෝස්ද මේ කම්පිටිෂන් එකට එන්නේ කියලා ජජ් කරන්න. අපිත් හරි එක්සයිටඩ් මේ ෆොටෝග්‍රැෆි කම්පිටිෂන් එක සම්බන්ධව. එහෙමනම් හොඳ ෆොටෝග්‍රාෆි එකකට අපි මෙන්න මේ Viewsonic මොනිටර් එක දෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙමනම් ඊළඟ වීඩියෝ එකකින් ආපහු හම්බෙමු. thank you very much වීඩියෝ එක බලුවට subscribe කරලා ඊළඟ වීඩියෝස් වලට සෙට් වෙන්න කියලා කියන්න කැමතියි. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් ආපහු හම්බෙනකන් ගිහිල්ලා එන්නම්. happy photography